Hi guys, welcome back කියලා පිළිගන්නවා මගේ YouTube channel එකට. වෙනද වගේම හැමෝම ඉතින් මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ එච්චර හොඳ දෙයක් නෑ නෙමෙයි. ඉතින් මම මුලින්ම ඔයාලට ඔයාලට මේකේ මේ වෛරස් ගැන කියලා දෙන්න කලින් පොඩි අවවාදයක් දෙන්නම්. මේ වෛරස් වල වැරදි දේවල් වලට යොදා ගන්න එපා guys. ඒ වගේම මගේ යාළුවාගේ කම්පියුටර් එකට මේක ජෝක් එකක් විදිහට දාලා බලන්නත් එපා. මොකද කිව්වොත් මේ වෛරස් ගොඩක් භයානක වෛරස් ටිකක් තමයි මම අද ඔයාලට පෙන්වන්න යන්නේ. හරි අපි වැඩි කතා නැතුව බලමු කොහොමද වෛරස් හදන්නේ කියලා. ඉතින් ඒකට අපිට පොඩි software එකක් ඕන වෙනවා guys. මේ තියෙන්නේ software එක notepad. ඉතින් මේ notepad එකෙන් තමයි අපි වෛරස් හදන්නේ. ඔයාලට පුළුවන් සරල කෝඩ් හදන්න HTML කියන මේ HTML කියන language එක. ඒ කියන්නේ hypertext markup language කියන coding language එක හරහා ඔයාලට website පවා හදන්න පුළුවන් මේ notepad එකෙන්. හරි ඉතින් අපි බලමු වැඩි කතා නැතුව මේ වෛරස් කෝඩ් ටික. ඉතින් ඔයාලා මේ විදිහට notepad එක open කරගෙන මම මේ ඔයාලට පෙන්නන වෛරස් කෝඩ් එක ඒකේ ගහලා බලන්න. මේ තියෙන්නේ වෛරස් කෝඩ් එක @echo-off මෙන්න මේ විදිහට @echo-off කියන එක අනිවාර්යෙන් ගහන්න guys. ඒ වගේම මට තව දෙයක් තියෙනවා ඔයාලට කියන්න. මෙන්න මේ විදිහට අපි මෙන්න මේ විදිහට මේව එකක් ගහලා ඉවර වුණාම මෙන්න මේ .bat කියන ෆයිල් ෆෝමැට් එක යටතේ තමයි මේක සේව් කරන්න ඕනේ. ඉන්න මම ඔයාලට පෙන්නන්නම් ඒක කොහොමද කරන්න කියලා. මේ විදිහට notepad එක open කරගෙන මෙන්න මෙතන තියෙන කෝඩ් එක අපි මෙතන ගහ ගන්න ඕනේ. ඉතින් මම එහෙම කෝඩ් එකක් ගහන්නේ මම සමගස්සල් කියලා ගහන්න. හරි. දැන් අපි මේ ෆයිල් එක මෙන්න මෙතන තියෙන save as කියන එකකින් save කරන්න අරගෙන මෙන්න මේ text document කියලා එකක් තියෙනවා. ඉතින් මේක all files දෙන්න. අනිවාර්යෙන් text document දෙන්න එපා guys. all files කියන එක දෙන්න. ඊට පස්සේ මෙන්න මෙතන මේ අපි දෙන file format එක .bat කියලා දෙන්න. එතන .bat ඊට පස්සේ ඒක save කරන්න. ඔයාලා කැමති තැනක ඊට පස්සේ මෙන්න මේ විදිහට save කරන්න. හරි දැන් මම ඔයාලට පෙන්නන්නම් ඒක කොහොමද save වෙලා තියෙන්නේ කියලා. මෙන්න මේ විදිහට තමයි මේ නිකන් යතුරු නිකන් මොනවද දැතිරෝද දෙකක් වගේ තමයි ඒක save වෙලා තියෙන්නේ. ඉතින් මේ විදිහට ඔයාලට ෆයිල් ෆෝමැට් එක සේව් කරගන්න ඕනේ. ඉතින් මම මෙන්න මේ වෛරස් එකෙන් ඔයාලා මේක බලාගෙන පොතක හරි ලියා ගන්න මොකෙක් හරි. නැත්තම් මෙහෙම මේක ප්ලස් කරලා ඔයාලා ගිහිල්ලා ඔයාලගේ ලැප් එකේ කම්පියුටර් එකේ ඩෙස්ක්ටොප් එකේ මේක ගහලා බලන්න. මෙන්න මේ කෝඩ් එක. හරි අපි ඊළඟ එක බලමු. ඒකත් C4 C drive එකේ තියෙන ෆයිල් ඩිලීට් වෙන වෛරස් එකක්. දැන් අපි හිතමු ඔයාලගේ මේව එකේ ඔයාලගේ ලැප් එකේ PC එකේ hard disk එක SSD එක partition කරලා තියෙනවා කියලා C D E එහෙම කැලි වලට. ඉතින් මෙන්න මෙතන තියෙන්නේ දාන්න ඕනේ මෙන්න මෙතනට drive එක. ඔයාලගේ ඒ කිනාගේ හරි වැඩිපුරම ෆයිල් තියෙන drive එකේ C ද D ද E ද කියලා තමයි මෙන්න මෙතන දාන්න ඕනේ. එහෙම දැම්මට පස්සේ මේක ගිහිල්ලා එයාගේ PC එයාගේ device එකේ මේක install කරාට පස්සේ මේක open කරාට පස්සේ ඒ ෆයිල් එකේ තියෙන ඔක්කොම මේ folders data ඔක්කොම delete වෙලාම යනවා. හරි ඉතින් අපි ඊළඟ වෛරස් එක බලමු. මේ තමයි endless notepad open වෙන වෛරස් එකක්. ඒ කියන්නේ ඒක දිගින් දිගටම ඒ කියන්නේ loop ඒ කියන්නේ අනන්තව මේක open වෙවි යනවා. මේ තියෙන්නේ වෛරස් එක. ඉතින් මේ notepad exe කියන එකට ඔයාලට ඕනම application software එකක් දාන්න පුළුවන්. Chrome exe Adobe Premiere Pro exe එහෙම දාන්න පුළුවන්. ඊට පස්සේ ඒකත් මේ save කරන format එක .bat හරි මේ තියෙන්නේ කම්පියුටර් එක shut down වෙන වෛරස් එක. ඉතින් මේ තියෙන්නේ වෛරස් එක මෙතින් shut down මෙන්න මේ විදිහට your system is hacked කියන message එක ඔයාලට මෙහෙම දකින්න එකපාරටම
මේ මෙන්න මේ වෛරස් එක ගොව ගමන් ඒ විදිහට your system is hacked කියලා මෙන්න මේ මැසේජ් එක ඇවිල්ලා ඒක එක පාටම ඔයාලගේ තප්පර 3ක් වගේ කාලයක් තුල ඔයාලගේ මේ ඩිවයිස් එක ෂට් ඩවුන් වෙනවා. ඉතින් ඒකත් මෙන්න මේ විදිහට .bat කියන ෆෝමැට් එකට තමයි සේව් කරන්න ඕනේ. ඔය එකත් all files දීලා. හරි අපි ඊළඟ වෛරස් එක බලමු. ස්පීච් වෛරස් එක. හරි. මේකේ මේ තියෙන ස්පීච් වෛරස් එක. ඔව් මට වැරදිලා ඒක ඕපන් වෙන්න ගියා සෝරි. sorry චන්. ඕපන් වුණොත් නම් මම ඉවරයි. මොකද your computer is at risk කියන එක දිගින් දිගටම loop. ඉතින් මේ loop එකකින් කියන්නේ දිගින් දිගටම කියනවා කියලා. your computer is at risk. your computer is at risk කියලා දිගින් දිගටම කියන්නේ යනවා. ඉතින් හැබැයි ඒක විතරක් පොඩි වෙනසක් තියෙනවා guys අනිත් වෛරස් වලට වඩා. ඒක සේව් කරන්න ඕනේ .vbs කියන ෆෝමැට් එකට. මේ ෆයිල් ෆෝමැට් එකට ඔයාලා සේව් කරන්න. ඔයාලට ඒක ලියා ගන්න බැරි වුණා නම් ඉක්මනට ලියා ගන්න මේක පුෂ් කරලා මේ තියෙන්නේ මේ කැපිටල් සිම්පල් වගේ දේවල් හරියටම ගන්න. කෝඩ් එක වැරදෙනවා. ඊළඟ වෛරස් එක unlimited folder virus. ඉතින් මේ වෛරස් එක සුපිරි. ඒ කියන්නේ ඔයාලා මේක දීලා තියෙන මෙන්න මේක ඕපන් කරන තැන ඉඳන් ඒක සම්පූර්ණ දිගින් දැන් ඩෙස්ක්ටොප් එකේ ඕපන් කරොත් සම්පූර්ණ දිගින් දිගටම මේ ෆෝල්ඩර්ස් ඕපන් වෙවි යනවා. සම්පූර්ණ පොඩි ඉඩක් සාමාන්‍යයෙන් තප්පර 5කට විතර ෆෝල්ඩර්ස් 1000 2000 ක්‍රියේට් වෙන්න පුළුවන්. ඒ තරම් මේ වෛරස් එක පවර්ෆුල්. කියන්නේ ඔයාලගේ හැම තියෙන ෆ්‍රී ස්පේස් එකක්ම මේකෙන් නැති කරලා දානවා. එතකොට මේක ස්ලෝ වෙනවා. ඒව ඩිලීට් කරන්න තියෙන අමාරුයි. ඊළඟ මේක නවත්තන්නත් අමාරුයි. ඉතින් ඒකත් සේව් කරන්න .bat කියන ෆෝමැට් එකට. ඊළඟ වෛරස් Wi-Fi adapter IP address release වෙන වෛරස් එක. ඒකෙන් කරන්නේ ඔයාලගේ අපි මේක දාන්නේ එකේ ඉඳන් අපි මෙන්න මේක දැම්ම ගමන් එකපාරටම command prompt මේ Windows command prompt ඇවිල්ලා ඒකෙන් අපේ තියෙන ඔක්කොම Wi-Fi network වල තියෙන ඔක්කොම password ටික අපිට පෙන්නනවා. ඉතින් ඒකින් මේ වෛරස් එක ඔයාලා නරක විදිහට පාවිච්චි කරන්න එපා. මොකද කිව්වොත් අල්ලපු ගෙදර වෛරස් අල්ලපු ගෙදර Wi-Fi එකෙන් ඔයාලා හොරෙන් Wi-Fi යන්න පුරුදු වෙන්න එපා. ඒක හොඳ නැති දෙයක්. ඉතින් මේ තියෙන වෛරස් ඔක්කොම වෛරස් මෙන්න මේ තියෙන කෝඩ් ටික ඔක්කොම මෙන්න මේ කෝඩ් ටික ඔයාලා ලියාගෙන මේ කෝඩ් ඔක්කොම ටයිප් කරලා .bat කියන ෆෝමැට් එකට ඔයාලා මේ වෛරස් එක සේව් කරන්න. මම මේ වෛරස් ඔක්කොම ටික එකතු කරලා හදපු එක. සමහර වෛරස් වල මේ තියෙන්නේ notepad එක මුලින්ම open වෙවි යනවා මේ වෛරස් එකේ. ඊට පස්සේ IP address ටික release වෙනවා. ඊට පස්සේ හැම ඉඩක් පාසාම free space එකක් පාසාම folders හදනවා. ඊට පස්සේ your system is hacked කියලා මේක shut down වෙනවා. ඉතින් ඕක හරිම simple. ඉතින් මෙන්න මෙතන මේ ultimate folders හදන වෛරස් එක එක සැරයක් 1990 ගණන් වල 2007 ද මන්ද මට මතක නැහැ. මේ වෛරස් එක Gmail හරහා email හරහා ගිහිල්ලා ගොඩාක් හානි වෙලා තියෙනවා කම්පියුටර්ස් වලට. මම බැලුවේ විශ්ම ලෝකයේ YouTube channel එකෙන් ඔයාලත් බලන්න. ඒක දැනුම කවඩාව. හරි. ඉතින් අදට මම ඔයාලට ගේන හිතන්නට එක්ස්ප්ලেইন එක ඉවරයි. එහෙනම් ඉතින් මගේ පහලින් තියෙන subscribe button එක ක්ලික් කරලා ඊළඟ තියෙන bell icon එක ක්ලික් කරලා මගේ YouTube මගේ වීඩියෝ එකට like කරන්න. ඒ වගේම මේකේ වැඩි අඩපාඩු තියෙනවා නම් ඒ වගේම තව කෝඩ් ගැන දේවල් දැනගන්න ඕන නම් පහින් කමෙන්ට් කරන්න. අමතක කරන්න නැතුව මේ වීඩියෝ එක ඔයාලගේ යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. එහෙනම් ඉතින් ඔයාලා හැමෝටම ජය වේවා.